වේදිකාවකදී ලාලකාන්ත සහ රංජන් ජයලාල් දැක් වූ අදහස් වලට යමු. අපි සිල් ගත්ත නයි නෙමෙයි ඕනෑම තැනක ඕනෑම මොහොතක පරිවර්තන වීමේ හැකියාව අපි සතුව තිබේ. ඔය කෙන්හිලි කංකන්න එහෙම නන්දොර උනාට අපි කියනවා අපි ඉන්නවා අමතක කරන්න එපා. මේක පෙරලන්න දෙන්නේ නැහැ අපි. තුන් හැමෝටම කියනවා අපි ගැන පොඩි බයක් තියෙනවා. ඒ බය තියාගන්න. ඒ බය තියාගන්න. ඒක අවධාරණය කරගන්න. මූලික වගකීම කොතන වුණත් අවශ්‍ය වෙලාවෙදී ඒ හැමතැනකටම අනවසරයෙන් අපි කඩා පැනලා ඒ වෙනුවෙන් කාගවත් අවසර ඕනේ අපි මේ ආණ්ඩුව ආරක්ෂා කරනවා. අපේ පන්ති අතේ මේ පාලන බලය දිගටම පවතින වැඩ කිරීම වෙනුවෙන් අපි හැමෝටම වගකීමක් තියෙනවා. නැත්නම් ඓතිහාසික සටනක් අපි පාවා දුන්නා වෙනවා. සමහර රාජ්‍ය සේවයේ ඉන්න නිලධාරීන්ටත් ඉන්නවනේ හිස සංගවාගත් දසයෝ හැමෝටම ඇහෙන්න අපි කියන්න ඕන. සියවස් ගන්නකට පස්සේ එක පන්තියකින් තව පන්තියකට බලය මාරු වුණාට පස්සේ අපි ලේසියෙන් මේක අත්තරලා දමල ගහලා යන්නේ නැහැ. අපි මේක නිකන් බන්දේසිය දීලා ගන්න කියලා යන්නේ නැහැ. මොකද අපිටත් බන්දේසිය දීලා නෙමෙයි හම්බුනේ. අපි සිල් ගත්ත නයි නෙමෙයි කියනවා. අපි බන්දේසියක තියලා මේක දුන්නේ. අපි මේක එහෙම දෙයිලද යන්නේ නැහැ කියන ඒවා එකපාර දීලා යන කතාවල් ගැන ටෝක් එකක් ඉන්න ඇත්තේ ඇයි කියලාද ඔබට හිතෙන්නේ? සාමාන්‍යයෙන් ආත්ම විශ්වාසය නැතුවම තමයි යෝගේ කතා කියන්නේ. අර සෝන ගාවින් යනකොට කෑ ගහගෙන යන්නේ මම බය නැතු කියලා. මම මහා සෝනටත් බය නැහැ කියලා. එහෙම මිනිස්සු සෝන් ගාවින් යනකොට කියනවනේ. ඒ කියන්නේ හිතට බය ඇති වුනහම යන්න වෙයිද දන්නේ නැහැ. හැබැයි හිටියා වගේ නෙමෙයිනේ. දැන් බලය අරගෙන දරලා යන්න වුණාම මේගොල්ලන්ට ඇඩ්‍රස් නැති වෙනවනේ. යන්න ලං වෙලාද තියෙන්නේ? යන්න ලං වෙලා බව ඒගොල්ලන්ට තේරෙනවා. ඕගොල්ලන්ට තේරෙන්නේ නැද්ද? හරිද ඕගොල්ලන්ට මුලින්ම තේරෙන්න අපිට තේරෙනවා. අපිට තේරෙනවා. අපි එච්චර උදාන වාක්‍ය කියන්නේ ඉක්මන් වෙන්නේ නැහැ. තව එහෙමනම් ඇයි අර පාරදුරේ පැවති පොහොට්ටුවේ රැස්වීමේදී ඡන්ද 27000ක් ගත්ත තරුණයෙක් ඔබ කළුතර දිස්ත්‍රික් නායකයානේ 27000ක් ගත්තයි කිව්ව තරුණයෙක් සජව මේ පොහොට්ටුවේ වේදිකාවට නාම රාජපක්ෂගේ වේදිකාවට ගොඩ වෙනවා. ඊට පස්සේ බලංගොඩ සජබාසන සංවිධායකයා කියන පුද්ගලයෙක් තරුණයෙක් පොහොට්ටුවේ පක්ෂකාරයාට ගෙනලා සංවිධායක ධූරයක් ලබා ගන්නවා. ඇයි නම් මේ ඔය ලාල්කාන්තලට දෝහොල්ලන්ට නෑ මට ඒ 27000 කියන්නේ 63ට. ඒ කියන්නේ ඒ තරුණ මහත්මයා මගේ බොහොම හිතවත් කෙනෙක්. හරි ඒ 63ක් තමයි 263 කියන්නේ? ඒ කියන්නේ ඔහුගේ කොට්ටාසයට තරම් කරේ අම්මා. හරි අම්මා තමයි අපේක්ෂිකාව. පාන්දුර නගර සභාව. සමානුපාතික ලයිස්තුවේ තමයි මේ මහත්තයා හිටියේ. හරි ඉතින් තරුණ ළමෙක්. ඉතින් ඒ කොට්ටාසෙන් අම්මා ගත්තේ සමග ජන බලවේගයට 63යි. ඒ කියන්නේ අපි දුර්වලම ප්‍රතිඵලයේ තියෙන කොට්ටාස. පුතා ඡන්ද ගත්තේ නැහැ අතරම. ඒ 63 කියන්නේ අම්මගේ 63. ඒ කියන්නේ පුතාට බින්දුවයිද? මොකුත් කියන්නේ නැහැ. හරි. එතකොට ඔය මල් බාර දාලා ගත්තේ 27000. තමයි කියන්නේ ගත්ත මිනිස්සු දැනගන්න එපා. කියන්නා කෙසේ කීවත් අසන්නාසී බුද්ධියෙන් ගන්න එපා. හරිද මම ඉච්චර ඔකට කතා කරලා තියෙනවා. බලංගොඩ ආසන සංවිධායකයෙක් ඊට පස්සේ මේ මහත්තයා නැවත වීඩියෝ පටයක් මම දැක්කා. මේ මට වැරදුනා මගෙනුත් සමාවරන් තිබුණා. මේ මම මට වෙච්ච වැරදීමට කියලා මම සමාවක් දෙනවා. ඒ තරුණයා හොඳ අහිංසක ළමෙක්. ඒ බලංගොඩ කෙනත් අපේ කොට්ටාසය කියන ආසනයක් නෙමෙයි කොට්ටාසයක වගකීම් දරපු කෙනෙක් මේ අවුරුද්දට පත්වීම ලැබපු කෙනෙක් නෙමෙයි. ඉතින් වෙනි මෙහෙමයි දේශපාලනය තුල එක කඳවුරක ඉඳලා තවත් කඳවුරට යන්න පුළුවන්. ඒව තහනම් නැහැනේ. හරි. එතකොට ඒ වගේ තවත් අය එහෙන් අපිටත් එන්න පුළුවන්. ඒවා ඉතින් වෙන කතා. අපි පානදේ තරුණයා නම් බොම අප්‍රසාදයෙන් කතා කළා පක්ෂයේ අවසන් කාලේ ගත්ත තීන්දුව తీරන ඒ නිසාත් ඒ ආපු දැඩි කේන්තිය නිසායි තමයි මේ තීරණය ගත්තේ සමාවෙන්න සෝරි කියලා. දෙවෙනි ඒ ළමයි ගැන කතා කරන තුම ඒක තේරුම් නැහැ මේ මගේ හොඳ හිතවත් ළමෙක් හරි කරි ඔළුව මොකරි යම් මේ මොහොතට ඇති වෙච්ච ප්‍රශ්නයක් ඉතින් ගන්න මිනිස්සු වේදිකාවට නගන මිනිස්සු දැනගන්න එපැයි මට හොඳ ඒ කාරණේ පැහැදිලි. දැන් අර මේ ලාල්කාන්ත මහත්තයාගේ ප්‍රකාශය සහ මේ රංජන් ජයලාල් ප්‍රකාශය තුල අපි සැහැල්ලුවෙන් hina වෙලා දැක්කට ලාල්කාන්ත මහත්තයා කරන ප්‍රකාශය ඇමතිවරයා ප්‍රකාශය ඉතින් බරපතල ප්‍රකාශයක් නේ. අපි මේක බන්දේසියක තියලා දෙන්නේ නැහැ. මොකද අපිට මතකයි ආණ්ඩු මාරු වෙනකොට පෙරලෙනකොට මේ රටේ භීෂණ යුගයන් එතකොට ගැටුම්කාරී යුගයන් ලේහැලිච්ච ඉතිහාසයක් අපේ රටේ තිබිලා තියෙනවා. උතර මේ පක්ෂය පිළිබඳව අනතුරු ඇඟීම් විපක්ෂය හැටියට ඔබතුමාලා කරලා තියෙනවා. වොන් මිනිමතින් බලයට ආපු පක්ෂයක් කියලා ඔයගෙන් විවිධ අනතුරු ඇඟීම් කරනවා. මොනවා වුණත් රටේ පුරවැසියාගේ ජාතික ආරක්ෂාව වෙන්න පුළුවන්. මහජනතා ආරක්ෂාව වෙන්න පුළුවන්. එවැනි අනතුරුදායක තත්ත්වයකට යනවා කියන එකක්ද ඕනේ ඉඟි කරන්නේ. එහෙම ඔහොම නිහඬව බලන් ඉන්න පුළුවන්ද? නෑ මෙහෙමයි. ලාල්කාන්ත මන්ත්‍රීතුමාත් රංජන් ජයලාලුත් දෙන්නම දැන් අර පන්ති ભેදයක් කතා කරාට දැන් ඉන්න ප්‍රභූහුරු තමයි ඒ. හරි
ඒ කියන්නේ දෙමහල් තෙමහල් ගෙවල් හදලා ඒගොල්ලන්ගේ වත්කම් බැරකම් ප්‍රකාශ බලන්නකෝ දැන් වෙබ්සයිට් එකේ තියෙනවනේ. එහෙම බැලුවාම ඒත් ඒගොල්ලන් දැන් ඇවිල්ලා අර ඉහළ මධ්‍යම පන්තිරත් වඩා උඩට ගිය ප්‍රභූවරු. ඒ නිසා දැන් ආපහුව මේ දුප්පත් පන්තිර බලයාව කතාවක් නෑ. මැදක් නෑ. නෑ මැදක් නෑ. හරි. එතකොට ඒ සටන්කාමී තරුණ දේශපාලනඥයෝ දැන් දේශපාලන ප්‍රභූවරු බවට පත් වෙලා ප්‍රකාශිතෝ. ඒ කියන්නේ ඔවුන්ගේ වත්කම් බැරකම් ප්‍රකාශ වලින්ම ප්‍රකාශයට පත් වෙලා තියෙනවා. ඒ වගේම අතර ගනීද කියන එක. ඕන් නීතියට අතර ඔවුන්ගේ ඉතිහාසය සන්නද්ධ ඉතිහාසයක්නේ. නමුත් සන්නද්ධ දේශපාලන හිටපු අයට දැන් ලාල්කාන්ත ප්‍රසිද්ධියෙන් ප්‍රකාශ කරලා තියෙනවානේ ඔහු මේ කරපු අපරාධ ගැන ඔහු ප්‍රකාශ කරලා තියෙනවානේ. ඒකට නමුත් ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයට සන්නද්ධ ව්‍යාපාරෝ හිටපු අයට එන්න බෑ කියලා අපි පිළිගන්නේ නැහැ. එන්න පුළුවන්. හරි. එතකොට ඒ සමහර අය දඬුවම් ලබලා අවිලා තියෙනවා, සමහරු නඩුවලින් නිදහස් වෙලා අවිලා තියෙනවා, සමහරු අත්අඩංගුවටපත් නොවි මේ ප්‍රජාතන්ත්‍රවාදී තුලට එකතු වෙලා තියෙනවා. ඒ වගේ ඉතිහාසය ගැන හොයලා වැඩක් නැහැ. ඔබ කියන ප්‍රශ්නේ හරි. ඔබ වගේ ප්‍රකාශ කරනකොට බය හිතෙනවා. ඒ කියන්නේ මේගොල්ලන් ඡන්දේ පෙරදුනත් දාලා යන එකක් නැද්ද? මේගොල්ලෝ ගහගලා ඉඳීද? අපි දන්නෝනේ මේ රටේ දේශපාලනය තුල අර මොනවා කරන්නද ඡන්ද තියයිද ඉස්සෙල්ලා? ඡන්ද තියයිද? ඔව් ඒක ප්‍රශ්නයක්. ඡන්ද තියයිද? හරි? ඒ ඡන්දයක් තියලා ඡන්දයෙන් ප්‍රතිඵලේ බාර ගනීද කියලා ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි නමුත් මේ මහතුරු දෙන්නගෙනම කියන්න තියෙන්නේ මොනවද කරපු වැඩේ කියනකො දැන් මේ පහුගිය ගත වෙලා තියෙන වසර දෙකක කාලය තුල හරි මේ අය දැන් එක්කෙනෙක් මහනගරාධිපති කෙනෙක් අනිත් එක්කෙනා මේ රටේ ප්‍රධාන ඇමති කෙනෙක්. හරි අද මේ රටේ මිනිසුන්ට පෝර නැහැ. අද ඉතිහාසයේ කවදාවත් නැති තරම් සහල් ලංකාවට අරන් එනවා. ඒ වගේම නිෂ්පාදන මිලට වඩා අඩු මිලක් සහල් මේ වී සඳහාද ලැබෙන්නේ. එතකොට ලාල්කාන්ත සම්පූර්ණයෙන්ම ෆේල් නේ. හරි අර සංගණනයක් තිබ්බා මේ රිලව් මේ ගණන් කරන්න. හරි මොකක්ද උනේ? රිලව්ත් ඉන්නවා ලාල්කාන්තත් ඉන්නවා. ඒතර රංජන් ජනරාල් සම්පූර්ණයෙන්ම මේ රටේ විදුලි බල පද්ධතියේ ඉන්නකම් ප්‍රතිසංස්කරණයට විරුද්ධ වෙලා ඊට පස්සේ තමන්ගේ ආණ්ඩුව ප්‍රතිසංස්කරණ කරනකොට හැංගිලා මට ආදාළ නැහැ කිව්වනේ මතකද? මට ආදාළ නැහැ කියලා හැංගිලා දැන් වීර කතා කියනවා. හරි දැන් මෙහෙමයි ඉස්සර ඔය විදුලි සංගමේ රැස්වීම් තිබ්බේ සුගතදා ස්ටේඩියම් එකේ. හරි 4000යි 5000යි. අද ඔය රැස්වීම් තිබෙන ස්ථානයේ තියෙන්නේ පුටු 450යිනේ උපරිම. හරි පදනම ආයතනේ පුටු 450යි තියෙන්නේ. ඔය වෙන්නේ අනතුරු වගේ කරනකොට බලය ලබා ගන්න පුළුවන් විශ්වාසය මොකද්ද? හරි එතකොට අවසාන වශයෙන් මෙහෙමයි. ඔය වෙන්නේ අනතුරු වගේ කරනකොට ඔය වෙන්නේ අනතුරු වගේ ඔබතුමාලට බලය ලබා දෙන්න පුතුමා සමග ජන බලවේගය හැටියට දැන් බලය ලබා ගන්න ප්‍රජාතන්ත්‍රවාදයේ විශ්වාස කරනවා. අපි ප්‍රජාතන්ත්‍රවාදයේ විශ්වාස කරනවා. ප්‍රජාතන්ත්‍රවාදයේ තුල නැවත අපිට බලය ලබා ගැනීම විශ්වාස කරනවා. ඒ සඳහා අපි සංවිධානගත වෙනවා. ඒ වගේම ආණ්ඩුවේම ක්‍රියාකාරීත්වය තුල ඔවැනි ප්‍රකාශ තුලින් ඕන් වැඩ නොකිරීම තුලින් ඕන් දීපු පොරොන්දු කඩ කිරීම තුලින් ඒ හරහා ආණ්ඩුව ක්‍රමානුකූලව වැටෙමින් ඉන්නවා.